ආදරණීය දරුවනේ එහෙනම් මම දැන් ඔන්න පුතේ ඔයාලට කියලා දෙන්න පටන් ගන්න යන්නේ අනුකලනය කියන පාඩම. පැහැදිලිද? එතකොට මේ අනුකලනය කියන්නේ අවකලනය කියන පාඩමත් එක්ක ඒ කියන්නේ සීමාව හා අවකලනය කියන පාඩමත් එක්ක බැඳිලා තියෙන පාඩමක්. නමුත් ඔයාලට හරි පහසුවෙන් මේක තේරුම් ගන්න පුළුවන් වෙයි. ඒ නිසා අපි ටිකක් දිගට මේ පාඩම උගන්වනවා. ඒ කියන්නේ කෙටියෙන් මේ පාඩම උගන්වලා අවසන් කරන්නේ නැහැ. අපි ටිකක් විස්තර ඇතුව මේ පාඩම ඔයාලට කියලා දෙනවා. ඒ කියන්නේ විභාග ප්‍රශ්න හදන්න පුළුවන් වෙන්න සියලුම સિદ્ધාන්ත කොටස් ටික පැහැදිලි කරනවා. හැබැයි මේ સિદ્ધාන්ත කොටස් ටික පැහැදිලි කරද්දී මේ අනුකලනය කියන පාඩමේ දැනුම කටපාඩමින් මතක තියාගන්න නැති වෙන්න ඕනම ගානක් හිතලා හදන්න පුළුවන් වෙන විදිහට මම මේ පාඩම පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙනවා. තේරුණාද? ඒ නිසා පුතේ දැන් එහෙනම් හොඳ මනසකින්, නිර්වුල් මනසකින් ලැහැත්ති වෙන්න අනුකලනය කියන පාඩම ඉගෙන ගන්න. හරි. ලියන්නකො ප්‍රධාන මාතෘකාව අනුකලනය. ප්‍රධාන මාතෘකාව අනුකලනය. හරි. ඔන්න දැන් අපි විස්තරේ පටන් ගන්නයි යන්නේ. මේ බලන්න පුතේ. ඔන්න qx කියලා ශ්‍රිතයක් තියෙනවා. මොකක්ද තියෙන ශ්‍රිතය? qx. මෙන්න මේ qx කියන ශ්‍රිතය මම x විශයෙන් අවකලනය කරනවා. මොකද්ද මේ qx කියන ශ්‍රිතය? x විශයෙන් අවකලනය කරනවා. එතකොට මේ qx කියන ශ්‍රිතය x විශයෙන් අවකලනය කරාම පුතේ අවකලනය කරාම අපි හිතමුකෝ fx ලැබෙනවා කියලා. මොකද්ද ලැබෙන්නේ? fx. තේරුණාද? එහෙනම් මේ qx කියන ශ්‍රිතය x විශයෙන් අවකලනය කරාම fx නම් ලැබෙන්නේ මේ fx කියන ශ්‍රිතය පුතේ අනුකලනය කරාම මොකක් කරාමද? අනුකලනය කරාම qxමයි ලැබෙන්න ඕනේ. පැහැදිලිද? මෙන්න මේක තමා පුතේ අනුකලනය හා අවකලනය සරලවම තේරුම් ගන්න පුළුවන් විදිය. එහෙනම් qx කියලා ශ්‍රිතයක් තියෙනවා. ඒක අවකලනය කරාම fx නම් ලැබෙන්නේ ඒ fx කියන කෙනා අනුකලනය කරාම qx ලැබෙන්න ඕනේ. කාරණේ නිර්වුල්ද? හරි. ඒක අපි මේ විදිහට තවදුරටත් තේරුම් ගමුකෝ. පුතේ qx කියලා ශ්‍රිතයක් තියෙනවා. මොකද්ද තියෙන ශ්‍රිතය? qx. පැහැදිලිද? මේ qx කියන ශ්‍රිතය මම මොකක් කරනවද? අවකලනය කරනවා x විශයෙන්. ආන් ඒ වෙලාවේදී මට ලැබෙනවා fx කියන ශ්‍රිතය. ආන් ඒ වෙලාවේදී මට ලැබෙනවා fx කියන එක. පැහැදිලිද? මේ අවකලනය කරාම fx නම් ලැබෙන්නේ මේක ලියන්න පුළුවන් තව විදිහක් තමයි q-x සමානයි fx කියන එක. තේරුණාද? පැහැදිලිද? හරි. මේක තමයි එහෙනම් අවකලනය පිළිබඳ කතාව. qx කියන ශ්‍රිතය x විශයෙන් අවකලනය කරාම fx ලැබෙනවා. ඒ කියන්නේ q-x කියන එක සමානයි fx-ට. පැහැදිලිද? තේරුණාද? පුතේ මම මේ fx කියන ශ්‍රිතය මොකද්ද? මේ fx කියන ශ්‍රිතය අනුකලනය කරනවා x විශයෙන්. ඔන්න ඒක ලියන විදිය. දැන් අවකලනය කරනවා x විශයෙන් කියන එක මෙහෙම ලිව්වා. දැන් මේ ලියලා තියෙන්නේ එහෙනම් අනුකලනය කරනවා කියන එක. මෙතනදී මේ fx කියන ශ්‍රිතය අනුකලනය කරොත් ලැබෙන්නේ qx. පැහැදිලිද ඒක ලියපු හැටි? එහෙනම් ඔයාලා තේරුම් ගන්න ඕනේ අවකලනය කරනවා කියන එක නම් අපි කලින් ඉගෙනගෙන තියෙනවා. ඒ අවකලනය කරනවා කියන එක අපි ලියන්නේ මෙන්න මේ විදිහට. ඒ අවකලනය කරපු එකෙන් fx නම් ලැබෙන්නේ fx කියන කෙනා අනුකලනය කරාම x විශයෙන්. fx කියන කෙනා අනුකලනය කරාම x විශයෙන් ලැබෙන්නේ පුතේ qx කියන එක. පැහැදිලිද? තේරුණාද? එහෙනම් අපිට මෙන්න මේ ඔස්සේ තමයි මේ අනුකලනය කියන පාඩම ගොඩනගන්නේ. පැහැදිලිද? එහෙනම් අනුකලනය කියන ප්‍රධාන මාතෘකාව ඔයාලා ලියලා ඉවරයි. ඒ ප්‍රධාන මාතෘකාව යටින් මෙන්න මේ විදිහට ලියන්න. qx යනු x විශයෙන් අවකලනය කළ හැකි ශ්‍රිතයක්ද? x විශයෙන් අවකලනය කළ හැකි ශ්‍රිතයක්ද? q-x සමානයි fx ද වන්නේ නම්
වන්නේ නම් fx අනුකලනය qx වේ. fx අනුකලනය qx වේ. පැහැදිලිද? ඒකේ තේරුම තමයි පුතේ ලිව්වේ මේ qx කියන එක්කෙනා x විශේෂයෙන් අවකලනය කරන්න පුළුවන්. ආන්ගේ qx කියන කෙනා x විශේෂයෙන් අවකලනය කරාම අපිට ලැබෙන්නේ fx කියන කෙනා. එහෙනම් qx කියන එක්කෙනා x විශේෂයෙන් අවකලනය කරාම ලැබෙන්නේ fx නම් fx කියන කෙනා අනුකලනය කරාම ලැබෙන්න ඕනේ qx කියන එක. කාරණේ පැහැදිලිද? හරි. දැන් ඔය ටික ලියාගෙන ඉවර වෙලා මාත් වාක්‍යයක් ලියවරන. එහෙනම් මේ ටිකත් සටහන් පොතට එකතු කරගන්නකො. මේ ටිකත් සටහන් පොතට එකතු කරගෙන ඉවර වෙලා මේ මම පොඩි උදාහරණ දෙකක් ඔයාලට පැහැදිලි කරනවා පුතේ. මේ බලන්න දැන්. ඔන්න යමු වෙනවා අපි මේ පැත්තට. හොඳට තේරුම් ගන්න මේ කියන කතා. එහෙනම් මම ගන්නවා y සමානයි 5x ධන 3 කියලා ශ්‍රතයක්. 5x ධන 3. හරි. මේක මම x විශේෂයෙන් අවකලනය කරනවා. මේක මොකක් කරනවද? x විශේෂයෙන් අවකලනය කරනවා. එතකොට මට ලැබෙනවා dy බෙදීම dx සමානයි dy බෙදීම dx සමානයි 5x වල අවකලනය 5යි. ධන 3 අවකලනය බිඳුවයි. හේතුව නියතයක අවකලනය බිඳුවයි. තේරුණාද? හරි. දැන් ඕක ලිව්වොත් අර කලින් ඉගෙන ගත්ත එකෙන් 5x ධන 3 කියන ශ්‍රිතය අවකලනය කළ විට අපිට ලැබෙන්නේ පුතේ 5. අපිට ලැබෙන්නේ මොකද්ද? 5. එහෙනම් මේකේ හැටියට අර අතන කියලා දුන්න උදාහරණේ අර්ථ දැක්වීමේ හැටියට 5 කියන කෙනා අනුකලනය කරාම ලැබෙන්න ඕනේ 5x ධන 3. 5 කියන කෙනා අනුකලනය කරාම ලැබෙන්න ඕනේ 5x ධන 3. කාරණේ පැහැදිලිද? හරි. තාම ලියන්න යන්න එපා. ඊළඟ කතාව. ඔන්න මම ගන්නවා දැන් y සමානයි 5x ධන 10 කියලා ශ්‍රිතයක්. ඉස්සරලා ගත්තේ y සමානයි 5x ධන 3 කියලා එකක්. දැන් මේ වෙලාවේදී ගන්නේ y සමානයි 5x ධන 10 කියලා ශ්‍රිතයක්. මේකත් සුපුරුදු විදිහට x විශේෂයෙන් අවකලනය කරනවා. එතකොට මට ලැබෙනවා dy බෙදීම dx සමානයි 5යි කියලා. හේතුව ධන 10 කියන නියතේ අවකලනය බිඳුවයි. කාරණේ පැහැදිලිද? එහෙනම් මෙතනදී y සමානයි 5x ධන 10 කියලා ගත්තා. ඒක x විශේෂයෙන් අවකලනය කළා. එතකොට අපිට ලැබුණා dy බෙදීම dx සමානයි 5යි කියලා. කාරණේ පැහැදිලිද? මේකත් මගේ අර පැහැදිලි කිරීමේ හැටියට ලිව්වොත් 5x ධන 10 කියන ශ්‍රිතය අවකලනය කළ කල මට ලැබෙනුයේ 5ය. එහෙනම් 5 කියන කෙනා අනුකලනය කළ විට ලැබිය යුත්තේ 5x ධන 10ය. තේරුණාද? හරි. දැන් මෙතෙන්ට එනකන් තේරුම් ගත්තාම මේ බලන්නකෝ. මෙතන කියනවා 5 කියන කෙනා අනුකලනය කරාම 5x ධන 3 ලැබෙන්න ඕන කියලා. මෙතන කියනවා 5 කියන කෙනා අනුකලනය කරාම 5x ධන 10 ලැබෙන්න ඕනේ. එතකොට අපි අනුකලනය කරන්න වාචනය කරන්නේ 5 කියන එකම කෙනා අවස්ථා දෙකේදීම. හැබැයි එකම කෙනා අවස්ථා දෙකේදීම අනුකලනය කරන්න වාචනය කළාට පුතේ මෙතනදී අපිට ලැබෙන්නේ 5x ධන 3 කියන කෙනා පිළිතුරු විදිහට. එහෙනම් මෙතන ලැබෙන්නේ 5x ධන 10 කියන කෙනා පිළිතුර හැටියට. එහෙනම් මෙතන පැහැදිලිව අපිට මේ පිළිතුරු දෙකේ යම් වෙනසක් පේනව නේද? මෙතන පිළිතුර 5x ධන 3 වෙලා තියෙනවා. මෙතන පිළිතුර 5x ධන 10 වෙලා තියෙනවා. එතකොට එකම ගානට උත්තර දෙකක් ලැබෙන්න බැහැනේ මෙතන හැටියට. මෙතන 5x ධන 3 කියන එක උත්තරයක්. මේ විදිහට ගත්තොත් 5x ධන 10 කියලා උත්තරයක්. පැහැදිලිද? එතකොට බලන්න මේ පිළිතුරු දෙකේ 5x කියන කොටස දෙන්නටම පොදුයි. හැබැයි මෙතන 3 කියන නියතය මෙතනදී 10 කියන නියතය විදිහට වෙනස් වෙලා තියෙනවා. එහෙනම් මෙතනදී අපි යම් දෙයක් තේරුම් ගන්නවා පුතේ. අනුකලනය කරාම ලැබෙන පිළිතුර පුතේ නියතයෙන් වෙනස් වෙන්න පුළුවන්. එහෙනම් අනුකලනය කරාම ලැබෙන පිළිතුර නියතයකින් වෙනස් වෙන්න පුළුවන්.
එන්න මෙහෙට මම ඕක තවදුරටත් පැහැදිලි කරලා දෙන්නම්. ඔන්න මම ඒක තවදුරටත් පැහැදිලි කරලා දෙනවා. පුතේ පළවෙනි එකේ තිබ්බා පහ කියන කෙනා අනුකලනය කරනවා x විශේෂයෙන් ලැබෙනවා උත්තරයක් 5යි x ධන 3යි. ඊළඟ එකේ පහ කියන කෙනා අනුකලනය කරනවා පුතේ x විශේෂයෙන් එවිට අපිට ලැබෙනවා පුතේ 5යි x ධන 10. එහෙනම් මේ කතා දෙකම සාරාංශගත කරලා මට ඔයාලට පැහැදිලි කරන්න පුළුවන් මගේ දරුවනේ. පහ කියන කෙනා අනුකලනය කරාම x විශේෂයෙන් ඇත්තටම ලැබෙන පිළිතුර 5යි x. හැබැයි ඒක ධන c කියලා නියතයක් එකයි තියෙන්නේ. මෙතනදී මේ ධන c කියන නියතය 3 බවට පත් වුණා. මෙතනදී ඒ ධන c කියන නියතය 10 බවට පත් වුණා. එහෙනම් මතක තියාගන්න දරුවනේ අනුකලනය ගැටලුවක් විසඳුවාම ලැබෙන උත්තරේට c කියලා නියතයක් අපි එකතු කරනවා. මේ c යනු අභිමත නියතයක්. අභිමත නියතයක්. මේක එකතු කරන්න හේතුව තමා ඒ පිළිතුරේ ගැටලුවේ ස්වභාවය හටුව c කියන එක්කෙනා මෙතනදී ධන 3 වුණා. මෙතනදී c කියන එක්කෙනා ධන 10 වුණා. පැහැදිලිද? ඒ මගහර ගන්න ඒ අඩුපාඩුව මගහැරවා ගන්න පුතේ මෙතනදී අනුකලනය කරලා ලැබෙන පිළිතුරට සෑම විටම අපි නියතයක් එකතු කරනවා. පැහැදිලිද? ආන්ගේ නියතේ එකතු කරන්න හේතුව තමයි මෙන්න මේ කතාව. පැහැදිලිද? ලියන්න තර ලකුණක් දාලා අනුකලනය කිරීමෙන් ලැබෙන පිළිතුර නියතයකින් වෙනස් විය හැක. මේක චුට්ටක් ඕනනම් වෙනස් කරගන්න මෙහෙම එකම ශ්‍රිතයක් අනුකලනය කිරීමෙන් ලැබෙන පිළිතුර නියතයකින් වෙනස් විය හැක. මෙතන පහ කියන ශ්‍රිතය අනුකලනය කරාම ලැබෙන එක්කෙනා 5යි x ධන 3. මෙතන පහ කියන ශ්‍රිතය අනුකලනය කරාම ලැබෙන පිළිතුර 5යි x ධන 10 වෙනස් වුනේ මොකෙන්ද? නියතයකින්. පැහැදිලිද? ඒ ගැටලුව මගහරවා ගන්න මෙතෙන් පස්සේ අපි සෑම අනුකලනයේ ගානකදීම ඒ නියතය පොදුවේ හඳුන්වන්න ධන c කියලා එකක් දානවා. මේ ධන c කියන්නේ පුතේ අභිමත නියතයක්. මේ ධන c කියන්නේ අභිමත නියතයක්. දැන් එහෙනම් මේ පැත්තේ ලියපු මේ බෝඩ් එකේ ලියපු සියලුම කාරණා ටික ඔයාලා සටහන් පොතට එකතු කරගන්න. ඊට පස්සේ අපි මේ පාඩමේ තවත් එහාට කතා කරගෙන යනවා. පුතේ එහෙනම් ඊළඟට ලියාගන්න අනුමාත්‍රිකාව සම්මත අනුකලන. එහෙම නැත්නම් ඒ අනුමාත්‍රිකාව තව කෙනෙක්ට මෙහෙම ලියාගත්තත් කමක් නැහැ. අවකලනයේ දැනුම භාවිතයෙන් ලබාගත හැකි අනුකලන. පැහැදිලිද කාරණේ? හරි. දැන් ඔන්න සුන්දර දෙයක් කියලා දෙන්න යන්නේ. හරිය අවධානයෙන් ඉන්න ඕනේ. පුතේ අපි දන්නව නේද? හොඳට හිතන්න මේක. sin x කියන කෙනා අවකලනය කළොත් cos x ලැබෙනවා. එහෙනම් sin x අවකලනය කරාම cos x නම් ලැබෙන්නේ. cos x කියන කෙනා අනුකලනය කරාම ලැබෙන්න ඕනේ sin x. පැහැදිලිද? තේරුණාද? ඔය විදිහටම පුතේ cos x කියන කෙනා අවකලනය කරාම ඍණ sin x නම් ලැබෙන්නේ. මේ ඍණ sin x කියන කෙනා අනුකලනය කරාම cos x ලැබෙන්න ඕනේ. sin x කියන කෙනා අවකලනය කරාම cos x නම් ලැබෙන්නේ. cos x අනුකලනය කරාම sin x ලැබෙන්න ඕනේ. එලෙසම cos x කියන කෙනා අවකලනය කරාම ඍණ sin x නම් ලැබෙන්නේ. ඍණ sin x අනුකලනය කරාම cos x ලැබෙන්න ඕනේ. කාරණා ටික පැහැදිලිද? තේරුණාද? හරි. ඔය විදිහටම මතක නම් මේව උත්තර දෙන්න.
tan x කියන කෙනා පුතේ අවකලනය කළොත් මං ඉරෙන් උඩ ලියන්නේ දැන් අවකලනය කියලා sec වර්ගය x ලැබෙනවා. එහෙනම් sec වර්ගය x අනුකලනය කළොත් tan x ලැබෙන්න ඕනේ. පැහැදිලිද? ඔය විදිහටම ගත්තොත් මගේ පුතේ cosec x කියන කෙනා අවකලනය කළොත් ඍණ cosec x cot x ලැබෙන්න ඕනේ. මේ ඍණ cosec x cot x අනුකලනය කළොත් cosec x ලැබෙන්න ඕනේ. පැහැදිලිද කාරණය? තේරුණාද? හරි. ඔන්න මෙහෙට යමු වෙනවා දැන් මම. තව තියෙනවා කතා දෙකක්. අපිට පුළුවන් sec x අවකලනය කරන්න. එවිට අපිට පුතේ sec x tan x ලැබෙනවා. එහෙනම් මේ sec x tan x අනුකලනය කරාම sec x ම ලැබෙනවා. ඊළඟට අවසාන එක පුතේ cot x අවකලනය කළාම ඍණ cosec වර්ග x පිළිතුර විදිහට ලැබෙනවා. එහෙනම් cot x අවකලනය කරාම ඍණ cosec වර්ග x නම් ලැබෙන්නේ මෙන්න මේ ඍණ cosec වර්ග x අනුකලනය කරාම cot x ලැබෙන්න ඕනේ. පැහැදිලිද? මේවා තමයි අපි කියලා දෙන්න යන්නේ ත්‍රිකෝණමිතියේ දැනුම භාවිතයෙන් ලබාගත හැකි සම්මත අනුකලන කියලා. පැහැදිලිද? එහෙනම් මොකද්ද පුතේ මම මේ පැහැදිලි කරන්න යන්නේ? ත්‍රිකෝණමිති සමා වෙන්න පුතේ අවකලනයේ දැනුම භාවිතයෙන් ලබාගත හැකි සම්මත අනුකලන. හැබැයි මෙතනදී මේ අපි කතා කරන්නේ අවකලනයේ දැනුම භාවිතයෙන් සමස්තයම මොකක් පිළිබඳවද? ත්‍රිකෝණමිතික ශ්‍රිත පිළිබඳව. එහෙනම් මේ උදාහරණ 6ම මම කතා කරේ ත්‍රිකෝණමිතික ශ්‍රිත පිළිබඳව. පැහැදිලිද? හැබැයි මේ ත්‍රිකෝණමිතික ශ්‍රිත පිළිබඳ උදාහරණ සාකච්ඡා කරනවා මේ සියල්ලම පදනම් කරගන්නේ මොනවා පිළිබඳ පුතේද? අවකලනයේ දැනුම භාවිතයෙන් ලබා ගන්නා අනුකලන ගැන. පැහැදිලිද? එහෙනම් මේ කාරණා 6 මම ඔයාලට ඔන්න මතක හිටින්න තවත් විදියකට සාරාංශගත කරනවා. මේ බලන්න මෙන්න මෙහෙට ඔන්න පුතේ sin x කියන කෙනා අවකලනය කරනවා. මෙන්න. ඔහම ලියන්නම් දැනට. ඔන්න sin x කියන කෙනා අවකලනය කරනවා. පැහැදිලිද? කෙනෙක් ඔහම ලියාගත්තත් කමක් නැහැ. ඔක කොයි විදිහට ලියාගත්තත් කමක් නැහැ. පැහැදිලිද? අපිට ලැබෙනවා උත්තරයක් cos x. අපිට ලැබෙන උත්තරයක් cos x. ඊළඟට cos x කියන කෙනා අවකලනය කරනවා. අපිට ලැබෙනවා උත්තරයක් ඍණ sin x. ලැබෙන උත්තරය මොකද? ඍණ sin x. දැන් මේ කතා දෙක පදනම් කරගෙන අපිට එහෙනම් මෙහෙම ලියන්න පුළුවන්. කොහොමද ලියන්න පුළුවන්? මේ බලන්න. cos x කියන කෙනා පුතේ අනුකලනය කළ විට x විශයෙන් ලැබෙන පිළිතුර sin x වේ. හැබැයි අභිමත නියතයක් තියෙනවා. මේ කතාව ඍණ sin x කියන කෙනා අනුකලනය කළොත් ලැබෙන පිළිතුර ධන cos x වේ. හැබැයි අභිමත නියතයක් තියෙනවා. මේ ඍණ ලකුණෙන් දෙපැත්තම වැඩි කරාම මෙතන පුතේ sin x කියන කෙනා අනුකලනය කළොත් x විශයෙන් ලැබෙන උත්තරේ ඍණ cos x වෙනවා. හැබැයි අභිමත නියතයක් තියෙනවා. කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේ දෙපැත්තම ඍණ ලකුණින් ගුණ කළාම පැහැදිලිද? මෙතෙන්ට ආවනම් ධන sin x අනුකලනය, මෙතෙන්ට ඍණ cos x ආවනම් මේ ධන c මෙතෙන්ට එනකොට ඍණ c වෙන්න ඕන නේද කියලා. ඔව් ඇත්ත. මෙතන තිබ්බ ධන c මෙතෙන්ට එනකොට ඍණ c වෙන්න ඕනේ තමයි. හැබැයි මෙන්න මේ ඍණ c කියන සමස්ත පදයේම මම පොදුවේ හඳුන්වනවා අලුත් නියතයකින් ධන c කියලා. ඒකේ තේරුම මෙතන තියෙන c කියන්නේ නියතයක්. ඒකම නෙමෙයි මේකත් නියතයක්. හැබැයි මේ දෙන්න සමානයි කියලා එකක් නෑ සීම වුණාට. පැහැදිලිද නේද? තේරුණාද? එහෙනම් බලන්න. මෙතනදී අපි කතා දෙකක් දැනට ග්‍රහණය කරගත්තා. එකක් cos x අනුකලනය කරාම ලැබෙන උත්තරේ sin x වේ. sin x අනුකලනය කරාම ලැබෙන උත්තරේ ඍණ cos x වේ.
එහෙනම් ආන් අතන කිව්ව කතා 6 අවශ්‍ය අය ලියා ගන්න. එතකොට හොඳ සාරාංශයක් ඔළුවේ තියාගන්න පුළුවන්, මතක තියාගන්න පුළුවන්. ඊට පස්සේ පුතේ මෙන්න මේ කතා දෙක ලියා ගන්න. මේ කතා දෙක ලියාගත්තාම මතක තියාගන්න, මේක මතක තියාගන්න ඕන. මොකද්ද මෙතන මතක තියාගන්න දේ පුතේ? cos x අනුකලනය කළ විට ලැබෙන උත්තරය sin x වේ. sin x වල අනුකලනය කළ විට ලැබෙන උත්තරය ඍණ cos x වේ කියන එක. පැහැදිලිද? හරි. ඔය කතා දෙකත් ලියා ගන්න. ඊට පස්සේ තව මේ ත්‍රිකෝණමිතිය සම්බන්ධ කතා අපිට 6ක් ඉතුරු වෙලා තියෙනවා. තේරුණාද? ඒ කතා 6න් දැනට 2යි සාකච්ඡා කළේ. එහෙනම් තව 4ක් තියෙනවා. දැන් අපි අධ්‍යයනය කරමු ඉතුරු කතා 4. හැබැයි අවධානයෙන් ඉන්න, මනාව තේරුම් ගන්න උත්සාහ කරන්න. පුළුවන් දරුවෝ මම අර ලිව්ව සාරාංශ 6 දිහා බලාගෙන මේ මෙතනින් පස්සේ ලියන්න ඉතුරු වෙලා තියෙන කොටස් 4ට උත්තර ලියන්න උත්සාහයක නිරත වෙන්න. හරි. ඊළඟ එක මොකක්ද පුතේ? tan x කියන කෙනා අවකලනය කළොත් x විෂයෙන් ලැබෙන උත්තරේ පුතා sec වර්ගය x. ඊළඟ එක මොකද්ද? cosec x කියන කෙනා අවකලනය කළොත් x විෂයෙන් ලැබෙන උත්තරේ කාට සමානයිද? ඍණ cosec x වතාවක් cot x උනා. ඍණ cosec x වතාවක් cot x උනා. එහෙනම් මේ දෙන්නගෙන් ලබා ගන්න පුළුවන් ප්‍රතිඵල ලියමු. ඔන්න ලියනවා. sec වර්ගය x කියන කෙනා පුතේ අනුකලනය කළොත් x විෂයෙන් මේ තියෙන්නේ sec x නෙමෙයි, මතක තියාගන්න. sec වර්ගය x. sec වර්ගය x අනුකලනය කළොත් x විෂයෙන් ලැබෙන උත්තරය tan x වෙනවා. හැබැයි අභිමත නියතයක් තියෙනවා. එලෙසම ඍණ cosec x වතාවක් cot x කියන කෙනා x විෂයෙන් අනුකලනය කළොත් ලැබෙන උත්තරේ පුතේ ධන cosec x ධන c වෙනවා. දෙපැත්තම ඍණෙන් වැඩි කරොත් cosec x වතාවක් cot x කියන කෙනා අනුකලනය කරාම ලැබෙන උත්තරේ ඍණ cosec x ධන c වෙනවා. පැහැදිලිද? මෙතනදිත් අර කලින් c වලට කියපු කතාවම තමා කියන්න තියෙන්නේ. පැහැදිලිද? මේ ධන c කියන්නේ, මෙතන ධන c කියන්නේ අභිමත නියත දෙකක්. හැබැයි එකිනෙකට සමානයි කියලා අදහසක් නෑ. එහෙනම් මෙතන මතක තියාගන්න ආය අනුකලන දෙකක් අපි කියලා දුන්නා. sec x අනුකලනය කරනවා x විෂයෙන් කියන කතාවක් මෙතන නැහැ පුතේ. දැන් ඉගෙනගෙන තියෙන්නේ sec වර්ගය x අනුකලනය කරාම x විෂයෙන් ලැබෙන උත්තරේ tan x ධන c වෙනවා. එලෙසම cosec x වතාවක් cot x කියන කෙනා අනුකලනය කරාම x විෂයෙන් ලැබෙන උත්තරේ ඍණ cosec x ධන c වෙනවා. පැහැදිලිද? sec වර්ගයේ x අනුකලනය කරාම tan x වෙනවා. cosec x වතාවක් cot x අනුකලනය කරාම ඍණ cosec x ධන c වෙනවා. පැහැදිලිද? එහෙනම් මෙතන මතක තියාගන්න ඕන එක දෙයක් තමයි මේක මතක තියාගන්නවට වඩා යහපත් වෙන්නේ මෙන්න මේක මතක තියාගන්න එක. ඔය විදිහට බලපුවම දැන් ඔයාලට මතක තියාගන්න ඕනේ කාරණා 4ක් තියෙනවා. පැහැදිලිද? සාරාංශයක් විදිහට අපි කාරණා 6ක් ඉදිරිපත් කරා. ඒ කාරණා 6 යටතේ දැනට කාරණා 2ක් ඉදිරිපත් කරා. ඊට කලින් කාරණා 2යි. එහෙනම් ඉදිරිපත් කරපු සමස්ත කාරණා ප්‍රමාණය කාරණා 4යි. මේකත් සටහන් පොතට එකතු කරගන්න. පැහැදිලිද? මේ සියල්ලම සටහන් පොතට එකතු කරාම මෙතනදී කියලා දෙන්න බලාපොරොත්තු වෙන අවසාන කාරණා 2. හරි. මේ බලන්නකෝ. දැන් ඔන්න මෙතනදී මම කියලා දෙන්න යන අවසාන කාරණා 2 තමයි මේ යන්නේ. මොකක්ද එතන තියෙන්නේ? sin x ගැන කතා කරා, cos x ගැන කතා කරා, tan x ගැන කතා කරා, sec x ගැන කතා කරා. එහෙනම් cosec x කතා කරා, sec x. ඔන්න බලන්න. sec x කියන කෙනා අවකලනය කළොත් x විෂයෙන් ලැබෙන උත්තරේ පුතා sec x.
මොකද්ද? sec x කියන එක්කෙනා අවකලනය කරාම sec x වතාවක් tan x වුණා. පැහැදිලිද? හරි. ඔන්න sec x tan x. ඒ විදිහටම cot x අවකලනය කරාම x විශයෙන් ලැබෙන උත්තරය පුතා ඍණ cosec වර්ගය x වුණා. ඔන්න කතා දෙක. sec x tan x cosec වර්ගය x. එහෙනම් ඕක අනුකලනයේට යෙදෙව්වොත් මෙන්න බලන්න. යම් තැනක පුතේ sec x වතාවක් tan x කියන එක අනුකලනය කරන්න තියනවා නම් x විශයෙන් ලැබෙන පිළිතුර පුතේ sec xම වෙනවා. හැබැයි ධන c කියලා නියතයකුත් තියෙනවා. එලෙසම පුතේ යම් තැනක ඍණ cosec වර්ගය x කියන කෙනා x විශයෙන් අනුකලනය කරන්න තියනවා නම් ලැබෙන පිළිතුර ධන cot x වෙනවා. ධන c කලින් කියලා දුන්න සුළු කිරීමෙන් ධන cosec වර්ගය x කියන කෙනා x විශයෙන් අනුකලනය කළොත් ලැබෙන පිළිතුර ඍණ cot x ධන c වෙනවා. පැහැදිලිද? මෙතන මතක තියාගන්න අනුකලනය කරන්නේ sec x වතාවක් tan x කියන සමස්තයමයි. එවිට ලැබෙන පිළිතුර sec x වෙනවා. මෙතනදී අනුකලනය කරන්නේ cosec වර්ගය කියන සමස්තයමයි. එවිට ලැබෙන පිළිතුර ඍණ cot x වෙනවා. පැහැදිලිද? එහෙනම් දරුවනේ මෙතනදිත් කලින් කිව්වා වගේ මේක මතක තියාගත යුතු දේ. මේක තමා මතක තියාගත යුතු දේ. මෙහෙම බලද්දි දැන් අපේ කාරණා 6ම ඉවරයි. දැන් එහෙනම් ත්‍රිකෝණමිතික ශ්‍රිත 6 පිළිබඳව අවකලනයේ දැනුම භාවිතා කරලා ලබාගත් සම්මත අනුකලනයන් 6ක් අපි ඉදිරිපත් කරලා තියෙනවා පුතේ. ලියා ගන්න මේ ඉතුරු දෙකත් එකවරක් බලන්න. බලලා හොඳ මතකයක් තියාගන්න. ඊළඟට කියන පැහැදිලි කිරීම ඒ ඔස්සේ තමා තියෙන්නේ. හැබැයි මේ පැහැදිලි කිරීම තේරුම් ගන්න නම් මේ කියන කාරණා ටික අතිශයින්ම වැදගත් වෙනවා. ඊට පස්සේ පුතේ දැන් අපි කාරණා 6ක් අධ්‍යයනය කරානේ. මේ සියල්ලම අවකලනයේ දැනුම භාවිතයෙන් තමයි ලබාගත්තේ ඒවා. හරි නේද? හරි. දැන් එන්නකො මෙහෙට. මොන පුතේ තියෙනවා y සමානයි මෙහෙම ගමු. x වල n ධන 1 බෙදීම n ධන 1 කියලා ශ්‍රේතයක්. පැහැදිලිද? y සමානයි x වල n ධන 1 බෙදීම n ධන 1 කියලා ශ්‍රේතයක් තියෙනවා. මෙන්න මේකේ n වල අගය අසමානයි කියලා ගන්නවා ඍණ 1ට. එහෙනම් n වල අගය අසමානයි කාටද? ඍණ 1ට. පැහැදිලිද? ඔන්න ඔය අවස්ථාවේ පුතේ මම මෙන්න මේ ශ්‍රිතය x විශයෙන් අවකලනය කරන්න. දැන් මේ ශ්‍රිතය මම මොකද්ද කරන්නේ? x විශයෙන් අවකලනය කරනවා. පැහැදිලිද? ඊළඟ තර ලකුණ විදියට මේක ලියාගත්තත් කමක් නැහැ. දැන් x විශයෙන් අවකලනය කරාම මට ලැබෙන්නේ මොකද්ද? dy බෙදීම dx සමානයි. dy බෙදීම dx සමානයි. y කියන්නේ මොකද්ද පුතේ මෙතන? x වල n ධන 1 බෙදීම n ධන 1 කියන එක. හරි. 1 බෙදීම n ධන 1 කියන නියතේ ඉවතට අරගෙන මේ x වල n ධන 1 නේද අවකලනය කරන්නේ. එතකොට එළියට එනවා n ධන 1යි x n ධන 1 ඍණ 1. ඕක නේද සූත්‍රය? මතක නැතුව ඇති ගොඩක් අයට අවකලනය. මොකද්ද අවකලනය කළේ? y සමානයි x වල n අවකලනය කරා නම් dy බෙදීම dx සමානයි නේද පුතේ? n වතාවක් x n ඍණ 1ට. මෙන්න මේ සූත්‍රය තමයි අපි මෙතනදී භාවිතා කළේ. පැහැදිලිද? එහෙම භාවිතා කරාම මගේ පුතේ මෙන්න මේ n ධන 1ට මේ n ධන 1 කියන නියතය කැපිලා යනවා. මේ ධන 1ට ඍණ 1 කැපිලා ගිහිල්ලා අපිට dy බෙදීම dx සමානයි x වල n කියලා ලැබෙනවා. මොකද ලැබෙන්නේ? x වල n. පැහැදිලිද? මේක තවත් විදිහට කෙනෙක්ට ලියන්න පුළුවන් මේක. දැන් මේ y කියන්නේ මොකද්ද? y කියන්නේ x වල n ධන 1 බෙදීම n ධන 1 කියන ශ්‍රිතය. මෙන්න මේ ශ්‍රිතය පුතේ x විශයෙන් අවකලනය කරාම
ලැබෙන පිළිතුර x වල n වෙනවා කියලා නේද කියන්නේ. මෙන්න මේක අවකලනය කරාම මේකලු ලැබෙන්නේ. එහෙනම් මේක අවකලනය කරාම මේක නම් ලැබෙන්නේ. මේක අනුකලනය කරාම මේක නේද? මේක අවකලනය කරාම මේක නම් ලැබෙන්නේ පුතේ. මේක අනුකලනය කරාම මේකයි ලැබෙන්න ඕනේ. කාරණේ පැහැදිලිද? හරි. එහෙනම් අර ත්‍රිකෝණමිතික ශ්‍රිතයන් 6ක් ගැන කතාව ඉවර වෙලා ඊළඟ තරු ලකුණ විදිහට මේ ටික ලියා ගන්න. මේ ටික ලියාගෙන ඉවර වුණාම මේ ටිකෙන් ඔයාලට මතක තියාගන්න ඕන අනුකලනයේ කතාව මම කියලා දෙනවා. හරි. එහෙනම් මේ ටික ලියලා ඉවරලා පුතේ යමු වෙන්න මෙහෙට. ඔන්න බලන්න දැන් කතාව. x වල n ධන 1 බෙදීම n ධන 1 කියලා ශ්‍රතයක් අවකලනය කරාම ලැබෙන්නේ x වල n නම් මෙන්න මේක අනුකලනය කළ විට ලැබෙන්නේ මෙන්න මේක. හැබැයි මේ කතාවේදී n වල අගය අනිවාර්යෙන්ම ඍණ එකට අසමාන වෙන්න ඕනේ. එහෙනම් එකකින් අපි මතක තියාගන්නවා අනුකලනයේ කතාවක්. x වල n වෙනි බලය අනුකලනය කළ කල ලැබෙන පිළිතුර x වල n ධන 1 බෙදීම n ධන 1 ධන c මේකේ පුතේ n අසමානයි ඍණ 1 මේක තමයි එහෙනම් මම කියලා දෙන 7 වෙනියට ඔයාලා අධ්‍යයනය කරපු අනුකලනයේ දැනුම මොකද්ද? x වල n වෙනි බලය x වල n වෙනි බලය මේ තියෙන x වල n වෙනි බලය මේ x වල n වෙනි බලය අනුකලනය කරාම ලැබෙන පිළිතුර පුතේ x වල n ධන 1 බෙදීම n ධන 1 ධන c වෙනවා. පැහැදිලිද? දැන් අපි කලින් ලිව්ව කාරණා 6ටත් මේ ලියන 7 වෙනි කාරණාවටත් මේ ටික ලියා ගන්නකො පුතේ. මේ 7 වෙනි කාරණාවටවත් අදාළව එකදු උදාහරණයක්වත් තාම සාකච්ඡා කරේ නැහැ පුතා. කමක් නැහැ. ඒ ගැන කලබල වෙන්න එපා. අපි මේ කාරණා කීපයක් මතක් කරලා ඉවර වෙලා උදාහරණ මට්ටමට යනවා. ඒ නිසා ඔයාලා මතක තියාගන්න 7 වෙනි කාරණේ මොකද්ද? x වල n වෙනි බලය අනුකලනය කරාම ලැබෙන පිළිතුර x වල n ධන 1 බෙදීම n ධන 1යි කියන එක. පැහැදිලිද පුතේ? හරි. මෙතනදී වැදගත්ම දේ තමා මේ n කියන බලය පවතින අවස්ථාවේ මේ n කියන කෙනා ඍණ 1 වෙන්න බැහැ කියන එක. හරි. එහෙනම් මොකක්ද වෙන්න බැරි මෙතනදී අපි අධ්‍යයනය කරපු කතාවේ මොකක්ද වෙන්න බැරි? n වලාගේ ඍණ 1 වෙන්න බෑ. n වලාගේ ඍණ 1 වුණොත් ඔන්න ඕක නේද? එහෙනම් මේක අනුකලනය කරන්න බෑ කියලා නේද මේ විදිහට කිව්වේ? මේකම තව විදිහකට ලියුව හැකි නේද? 1 බෙදීම x වල අනුකලනය කියලා. මේ 1 බෙදීම x ගේ අනුකලනය හෝ x වල ඍණ 1 අනුකලනය මෙන්න මේ සූත්‍රයට අදාළ නැහැ කියලා නේද අපි කතා කළේ? එහෙනම් මෙන්න මේ දෙන්නා මේ සූත්‍රයට අදාළ නැත්නම් 8 වෙනි කාරණය විදිහට අපි අධ්‍යයනය කරන්න ඕනේ පුතේ මේ 1 බෙදීම x ගේ අනුකලනය ලබා ගන්නා සූත්‍රයක් ගැන නැත්නම් x වල ඍණ 1 අනුකලනය ලබා ගන්නා සූත්‍රයක් පිළිබඳව. එහෙනම් දැන් කාරණා 7යි 7 වෙනි අනුකලනයේ වැදගත් ලක්ෂණය තමයි බලයක් අනුකලනය කිරීමක් ගැන තියෙන්නේ. හැබැයි මේ බලය අනුකලනය කළ කල මේ බලය කවදාවත් ඍණ 1ට සමාන වෙන්න බැහැ කියන කතාවයි තියෙන්නේ. එහෙනම් දරුවනේ මෙතෙන්ද විතරක් ලියා ගන්න මේක අවශ්‍ය නැහැ. ඊළඟට මේ ටික ලියලා ඉවර වුණාන් පස්සේ පුතේ අපි 8 වෙනි කාරණිය දැන් අධ්‍යයනය කරනවා. මොකක්ද එහෙනම් 8 වෙනි කාරණිය විදිහට අපි අධ්‍යයනය කරන්නේ? x වල ඍණ 1 බලයක් විදිහට තියෙනකොට කොහොමද අනුකලනය කරන්නේ? එහෙම නැත්නම් 1 යට x කොහොමද අනුකලනය කරන්නේ කියන වග. හැබැයි මතක තියාගන්න පුතේ මේ සියලුම අවස්ථාවන් වලදී අපි අනුකලනය කියන එක අධ්‍යයනය කළේ මොන දැනුමෙන්ද? මේ සියලුම අවස්ථාවලදී අනුකලනය කියන එක අධ්‍යයනය කරේ පුතේ අවකලනයේ දැනුම භාවිතයෙන්. එහෙනම් මේ 8 වෙනියට කතා කරන්න යන අනුකලනයත් අපි අධ්‍යයනය කරන්න යන්නේ පුතේ අවකලනයේ දැනුම භාවිතයෙන්. හරි. යමු වෙන්නකො මෙහෙට. ඔන්න 8 වෙනි තරු ලකුණ කියලා දෙන්න යන්නේ. හරි. යමු වෙන්න මෙහෙට.
පුතේ ඒකත් අපි අවකලනීය දැනුමෙන් මතක් කරන්නේ. මම ගන්නවා ශ්‍රිතයක් y සමානයි ln x. මේක අවකලනය කරපු හැටි මතකයි නේද? හරි. දැන් පුතේ මේක එහෙනම් මම x විෂයෙන් මෙන්න මේ කාරණය x විෂයෙන් අවකලනය කරනවා. මෙයා x විෂයෙන් අවකලනය කරාම මොකද්ද පුතේ මට ලැබෙන්නේ? dy බෙදීම dx සමානයි 1 යට x කියන එක. මේ y කියන කෙනා ln x ට සමාන නිසා මේක ලිය හැකි ln x කියන ශ්‍රිතය x විෂයෙන් අවකලනය කළ කල අපිට ලැබෙනුයේ 1 යට x ය. ln x කියන කෙනා x විෂයෙන් අවකලනය කළ කල අපිට ලැබෙනුයේ 1 යට x ය. එහෙනම් අපි අර පැහැදිලි කිරීමට දාමුකෝ. මොකද්ද පැහැදිලි කිරීම? ln x කියන කෙනා අවකලනය කළොත් ලැබෙන්නේ පිටේ 1 යට x. එහෙනම් 1 යට x කියන කෙනා අනුකලනය කරොත් අපිට ලැබෙන්නේ ln x. මතකද? ඔන්න එහෙනම් අලුත් කතාවක් 8 වෙනි කතාවනේ. අලුත් කතාවක් 8 වෙනි කතාව මොකද්ද? 1 යට x කියන ශ්‍රිතය පුතා x විෂයෙන් අනුකලනය කළොත් මේ තියෙන්නේ මොකද්ද? අන්න අර n සමානයි ඍණ 1 අවස්ථාව. මේ තියෙන්නේ මොකද්ද? n සමානයි ඍණ 1 අවස්ථාව. ලැබෙන පිළිතුර ln x වෙනවා. හැබැයි ධන c කියලා අභිමත නියතයකුත් තියෙනවා. එහෙනම් ආයෙ මතක් කරන්නම් පුතේ 1 යට x කියා යමක් පවතිනවාද මේක x විෂයෙන් අනුකලනය කළ කල ලැබෙන පිළිතුර ln x වෙනවා. මේක තමයි 8 වෙනි කතාව. පැහැදිලිද? එහෙනම් මේ සියල්ලම සටහන් පොතට එකතු කරගන්න පුතේ. මේ 8 වෙනි කතාව සටහන් පොතට එකතු කරගෙන ඉවර වෙලා යමු වෙන්න මෙහෙට පුතේ. මෙන්න මම ඔයාලට කියලා දෙන්න යන අවකලනයේ දැනුම භාවිතයෙන් ලබා ගන්නා අනුකලනයන් 9 වෙනි කතාව. එහෙනම් ඊළඟ තරු ලකුණ. පුතේ මතකද ඔයාලට y සමානයි ex කියලා ශ්‍රිතයක් ගැන අපි කතා කළා. මේකට කිව්වා ඝාතීය ශ්‍රිතය කියලා. දැන් මේ ඝාතීය ශ්‍රිතය මතකද දරුවනේ අපි x විෂයෙන් අවකලනය කළා. මෙන්න මේ ඝාතීය ශ්‍රිතය මතකද අපි x විෂයෙන් අවකලනය කරා. මේක x විෂයෙන් අවකලනය කරාම පුතේ අපිට ලැබෙනවා dy බෙදීම dx සමානයි ex කියලාම. dy බෙදීම dx සමානයි ex කියලාම. මේ y කියන කෙනා ex ට සමාන නිසා මේකේ තේරුම ex කියන ශ්‍රිතය අවකලනය කළොත් x විෂයෙන් ලැබෙන පිළිතුර exමයි කියන එක. පැහැදිලිද? එහෙනම් මේක පුතේ මම අපේ අර රටාවට ගන්නවා. මොකද්ද? ex කියන ශ්‍රිතයක් පුතේ අවකලනය කළ කල ලැබෙන්නේද exමය. එහෙනම් මෙලෙස ලැබෙන ex කියන කෙනා අනුකලනය කළ කල ලැබෙන්නේද exමය. තවදුරටත් ඕක පැහැදිලි කරොත් පුතේ යම් ex ලෙසින් හඳුන්වන ශ්‍රිතයක් වේද මෙයා x විෂයෙන් අනුකලනය කරන්නේද ලැබෙන පිළිතුර ex ධන c වෙනවා. එහෙනම් මේක තමයි අපි කතා කරන සුන්දර 10 වෙනි අනුකලනය. මොකක්ද මේ සුන්දර 10 වෙනි හෝ 9 වෙනි මට මතක නැහැ හරියට 9 වෙනි අනුකලනය. මොකක්ද 9 වෙනි අනුකලනය පුතේ? ex කියන ශ්‍රිතය x විෂයෙන් අනුකලනය කරාම ලැබෙන පිළිතුර පුතේ exම තමයි. පැහැදිලිද? මතකද? 1 යට x කියන කෙනා අනුකලනය කරාම ලැබෙන උත්තරේ ln x වුණා. x වල n වෙනි බලය අනුකලනය කරාම ලැබෙන උත්තරේ x වල n ධන 1 බෙදීම n ධන 1 වුණා. පැහැදිලිද? ඊට කලින් ත්‍රිකෝණමිතික ශ්‍රිත 6ක යම් යම් යෙදීම් පිළිබඳ කතා කළා කාරණා ටිකයි. එහෙනම් මේකත් ඊළඟ තරු ලකුණ යටතේ සටහන් පොතට එකතු කරගන්න. මේක මතක තියාගන්න. ඉදිරියේදී අපි උදාහරණ සාකච්ඡා කරනවා. මේකෙනුත් පස්සේ බලමු පුතේ 10 වෙනි තරු ලකුණ මොකක්ද කියලා. ඒ 10 වෙනි තරු ලකුණත් අපි කතා කරන්නේ මොකද්ද පුතේ? සම්මත අනුකලනයන් ගැන. මේ සම්මත අනුකලනය කියලා අපි කතා කරන්නේ පුතේ සෑම විටම මේ සියල්ලම අපි ලබාගෙන තියෙන්නේ මොකේ දැනුමෙන්ද?
අවකලනයේ දැනුම භාවිතා කරලා ලබාගත් ඒවා. ඒ කියන්නේ යමෙකුට පුතේ අවකලනය පිළිබඳ මනා වූ අවබෝධයක් පවතිනවා නම් ආන්ගේ දරුවාට පුතේ ඊටාම පහසුවෙන් මේ අනුකලනයන් තේරුම් ගන්න හැකියාව තියෙන්නම ඕනේ. එහෙනම් යමෙක්ට පුතේ අවකලනය අමතක වෙලා තියෙනවා නම් ඒ අවකලනය කියන කාරණා निराවුල්ව තේරුම් ගන්න බැරි වෙලා තියෙනවා නම් ඒ දුව හෝ පුතා ඉක්මනින්ම පුතේ අවකලනය දැනුම නැවත ලබා ගන්න ඕනේ. නෝට් පොත් නැවත පෙරලා බලන්න ඕනේ. එහෙම බලපුවම යාලට පහසුවෙන්ම අවකලනය මතක් වෙනවා. අවකලනය මතක් වෙනවා නම් මේ සම්මත අනුකලනයන් සියල්ලම පහසුවෙන් මතක් කර ගැනීමේ හැකියාව පවතිනවා. හරි. යමු වෙන්න මෙහෙට. ඔන්න එහෙනම් පුතේ 10 වෙනි තරු ලකුණ මම ඉදිරිපත් කරන්න යන්නේ. 10 වෙනි තරු ලකුණ. මම ඒකෙදි ගන්නවා y සමානයි sin inverse x කියලා එකක්. මොකද්ද ගන්නෙ 10 වෙනි එක එහෙනම් y සමානයි sin inverse x කියන එක. පුතේ මම මේක දැන් x විශේෂයෙන් අවකලනය කරනවා. y සමානයි sin inverse x පුතා. දැන් මම මේක x විශේෂයෙන් අවකලනය කරනවා. මේක x විශේෂයෙන් අවකලනය කරාම මට ලැබෙනවා පුතේ dy බෙදීම dx සමානයි sin inverse x නේද පුතේ? හරි. මොකක්ද අවකලනයෙන්? 1 බෙදීම 1 වර්ගමූලය ඇතුලේ 1 ඍණ x වර්ගය. ඔන්න ඔච්චරයි කතාව. පැහැදිලි නේද? මෙච්චරයි කතාව. එහෙනම් යම් තැනක y සමානයි sin inverse x අවකලනය කරන්න කිව්වොත් dy බෙදීම dx සමානයි 1 බෙදීම 1 ඍණ x වර්ගයේ වර්ගමූලය වෙනවා. පැහැදිලිද? ඒක තවදුරටත් ලිව්වොත් sin inverse x කියලා ශ්‍රතයක් අවකලනය කළොත් පුතේ x විශේෂයෙන් ලැබෙන පිළිතුර 1 බෙදීම 1 ඍණ x වර්ගයේ වර්ගමූලය වේ. පැහැදිලිද? හරි. ඕකෙන් නතර වෙන්නේ නැතුව පුතේ මම තවදුරටත් මේ කතාව විග්‍රහ කරගෙන යන්නම්කෝ ඔයාලට තේරුම් යන්න. මම ගන්නවා ඊළඟ එක. y සමානයි sin inverse x බෙදීම a කියලා එකක්. මොකද්ද ගන්නෙ? sin inverse x බෙදීම a කියලා එකක් ගන්නවා. මෙතන simple a කියන්නේ පුතේ නියතයක් ආ. a anu නියතයකි. එහෙනම් මේක a කියන්නේ මොකද්ද පුතේ? නියතයක්. හරි. දැන් මට ඕන වෙනවා මෙන්න මේ කිව්ව කතාවත් x විශේෂයෙන් අවකලනය කරන්න. කලිනුත් මේ වගේ එකක් කළා. එතන තිබ්බේ y සමානයි sin inverse x විතරයි. මෙතන තියෙන්නේ y සමානයි sin inverse x බෙදීම a කියන එකමයි. දැන් මට ඕන වෙනවා මේක x විශේෂයෙන් අවකලනය කරන්න. පැහැදිලිද කතාව? එතකොට ලැබෙනවා dy බෙදීම dx සමානයි. dy බෙදීම dx සමානයි. sin inverse නේ. ඒ නිසා 1 බෙදීම අවකලනයේ මතක තියෙන්න ඕනේ 1 ඍණ x බෙදීම a ගේ වර්ගය. ඇයි දැන් පුතේ අතන මෙන්න මෙතන x වර්ගය දැම්මා වගේ මෙතන x වෙනුවට තියෙන x බෙදීම a නිසා එයාගේම වර්ගය. වැඩි කරන්න ඕනේ. දැන් මේක ලියපු ගමන් sin inverse අවකලනය වෙලා ඉවරයි. මේ ටික ලියපු ගමන් පුතේ sin inverse අවකලනය වෙලා ඉවරයි. දැන් තියෙන්නේ x බෙදීම a ගේ අවකලනයෙන් වැඩි කරන්න නේද? x බෙදීම a ගේ අවකලනය කියන්නේ පුතේ 1 බෙදීම a කියන එක. මේ ටික ලියපු ගමන්ම sin inverse අවකලනය කරලා ඉවරයි. x බෙදීම a ගේ අවකලනයෙන් වැඩි කරන්න ඕනේ ඊළඟට x බෙදීම a ගේ අවකලනයට 1 බෙදීම a කියන එක. මේක මට තවදුරටත් සුළු කරන්න පුළුවන්. සුළු කරද්දී පුතේ මෙතෙන්ට එනවා මොකද්ද? a වර්ගය ඍණ x වර්ගයේ වර්ගමූලය. මෙතන ඉරෙන් යට එනවා a වර්ගයක් වර්ගමූලයෙන් එළියට ගත්තාම a ඒක උඩට පයින්නවා මෙතෙන්ට a වැඩි කිරීම 1 බෙදීම a මෙයාට මෙයා කැපිලා යනවා. අපිට ලැබෙනවා 1 බෙදීම a වර්ගය ඍණ x වර්ගයේ වර්ගමූලය කියලා. පැහැදිලිද? එහෙනම් dy බෙදීම dx ආවා 1 බෙදීම a වර්ගයේ ඍණ x වර්ගයේ වර්ගමූලය.
හරි. මෙහි බලන්න දැන් මේ කාරණා ටික ඉවර වුණාන් පස්සේ මම ඊළඟට යමු වෙනවා මෙන්න මේ කතාවට. මොකද්ද මේකේ පැහැදිලි කිරීම. y වෙනුවට දාමුකෝ අපි sin inverse x බෙදීම a කියන එක. මෙන්න මේ y කියන කෙනා x විෂයෙන් අවකලනය කරාම අපිට ලැබුණේ මොකක්ද පුතේ? 1 බෙදීම a වර්ගය ඍණ x වර්ගයේ වර්ග මූලය. පැහැදිලිද? දැන් ඔන්න බලන්න මම අතනදී කතා දෙකක් කිව්වා. ඒ කතා දෙක දැන් සාරාංශගත කරන්න වෙන්නේ මෙන්න එකක් තමයි එතන තිබ්බා sin inverse x අවකලනය කළොත් ලැබෙන්නේ 1 බෙදීම 1 ඍණ x වර්ගයේ වර්ග මූලය. ඔන්න එක කතාවක්. එහෙනම් මේක අනුකලනය කරාම මේක ලැබෙන්න ඕනේ. මෙතනින් ඉගෙන ගත්තා sin inverse x බෙදීම a යමක් තියෙනවා නම් මේක අවකලනය කරාම ලැබෙන්නේ 1 බෙදීම a වර්ගය ඍණ x වර්ගයේ වර්ගමූලය. එහෙනම් මේක අනුකලනය කරාම මේක ලැබෙනවා. පැහැදිලිද? පුතේ මේ තියෙන කතාවයි මේ තියෙන කතාවයි දෙකම ගොඩ නැගුණේ sin inverse වලින්. හැබැයි මෙතන x විතරයි මෙතන x බෙදීම a විතරයි. එහෙනම් අපි මේක මතක තියාගත්තට කමකුත් නැහැ මේක මතක තියාගත්තට කමකුත් නැහැ. හැබැයි මේ දෙන්නගෙන් වඩා සංකීර්ණ නිසා අපි මේ සංකීර්ණ එක මතක තියාගන්නවා. ඇයි මේ සංකීර්ණ එක මතක තියාගත්තා නම් මේකේ සිම්පල් a වෙනුවට එක ආදේශ කරොත් අපිට මේක ලබා ගන්න පුළුවන්කම තියෙන නිසා. මේකේ සිම්පල් a වෙනුවට එක ආදේශ කරොත් මේක ලැබෙනවා. සිම්පල් a වෙනුවට එක ආදේශ කරොත් මේක ලැබෙනවා. එහෙනම් මේක තමයි අපි කතා කරන ඊළඟ සම්මත අනුකලනය. මොකද්ද? අවකලනයේ දැනුම භාවිතයෙන් ලබා ගන්න අනුකලන. යම් තැනක 1 බෙදීම වර්ගමූලය තුල a වර්ගය ඍණ x වර්ගය ලෙස යමක් අඩංගුද මේක අනුකලනය කළ යුතු වනවාද x විශේෂයෙන් ලැබෙන උත්තරය sin inverse x නෙමේ පුතේ x බෙදීම a වෙනවා. හැබැයි ධන c කියලා නියතයකුත් තියෙනවා. මොකක්ද එහෙනම් මේ අපි 10 වෙනි අනුකලනයේ අවස්ථාව සාකච්ඡා කරන්නේ යම් තැනක 1 බෙදීම වර්ගමූලය තුල a වර්ගයේ ඍණ x වර්ගය අනුකලනය කරන්න තියෙනවා නම් පුතේ අපිට ලැබෙන පිළිතුර sin inverse x බෙදීම a වෙනවා. පැහැදිලිද? මෙහෙම කිව්වහම හරි ඊළඟ එකත් ඕනනම් මතක තියාගන්න ලියන්න. යම් තැනක වර්ග 1 බෙදීම වර්ගමූලය තුල 1 ඍණ x වර්ගයේ අනුකලනය කිරීමට සිදුවේ නම් ලැබෙන පිළිතුර sin inverse x වෙනවා ධන c. මේකේ a තියෙන හැම තැනටම එක ආදේශ කරාම මේක ලබා ගන්න පුළුවන්කමක් තියෙනවා. පැහැදිලිද? එහෙනම් බලන්න දරුවනේ ඔන්න දැන් අපි අර sin inverse x කියන එක්කෙනා අවකලනය කරපු දැනුම අපි ළඟ තිබ්බා. ඒ අවකලනයේ දැනුම භාවිතයෙන් මෙන්න සම්මත අනුකලනයක් ලබා ගත්තා. පැහැදිලිද? ටිකක් දිග පැහැදිලි කිරීමක් එතන තිබ්බේ පුතේ. උදාහරණ ගණන් නැති නිසා තාම निराවුල් නැතුව ඇති මොකද්ද මේ වෙන්නේ කියන එක. නමුත් ආසාවෙන් ඉගෙන ගන්න මෙතෙන්ට එනකන් එතකොට පහසුවෙන් අපිට උදාහරණ හදන්න පුළුවන්. හරි. මේ ටිකත් සටහන් පොතට එකතු කරගන්න. මේ ටික සටහන් පොතට එකතු කරගෙන ඉවර වෙලා අපි තව කාරණයක් පැහැදිලි කරන්න උත්සාහ කරමු පුතේ. ඒ කාරණයක් පැහැදිලි කරාම අපිට පොදුවේ උදාහරණ කීපයක් සාකච්ඡා කරන්න අවස්ථාව උදා කරගන්න පුළුවන්. එහෙනම් මම මේ බෝඩ් එක මකන ගමන් ඔයාලට මතක් කරගෙන යනවා මොනවද අපි මෙතෙක් සාකච්ඡා කළේ කියන කාරණේ. පළවෙනියටම කාරණා 6ක් සාකච්ඡා කළා. ඒ කාරණා 6 තුල තිබ්බේ ත්‍රිකෝණමිතියේ දැනුම. ත්‍රිකෝණමිතියේ දැනුම භාවිතයෙන් sin x අනුකලනය කරන්නේ කොහොමද කියන වත කතා කරා. cos x අනුකලනය කරන්නේ කොහොමද කියන එක අපි කතා කරා. ඊළඟට පුතේ sec වර්ගය x අනුකලනය කරන්නේ කොහොමද කියලා කතා කරා. මොකද්ද? එකක් කතා කරා cos x අනුකලනය කරන්නේ කොහොමද. ඊළඟට කතා කරා sin x අනුකලනය කරන්නේ කොහොමද. ඊළඟට කතා කරා sec වර්ගයේ x අනුකලනය කරන්නේ කොහොමද. ඊළඟට කතා කරා cosec x වතාවක් cot x අනුකලනය කරන්නේ කොහොමද. ඊළඟට කතා කරා sec x වතාවක් tan x අනුකලනය කරන්නේ කොහොමද.
ඊළඟට කතා කරා cosec වර්ගයේ x අනුකලනය කරන්නේ කොහොමද කියන එක. ඊට පස්සේ 7 වෙනි කතාව විදියට යම් තැනක x වල n වෙනි බලය අනුකලනය කරන්න තියනවා නම් අනුකලනය කරන්නේ කොහොමද කියන වගේ කතා කරා. ඊළඟට කතා කරා එක බෙදීම x අනුකලනය කරන්නේ කොහොමද කියන එක. ඊළඟට කතා කරා ex අනුකලනය කරන්නේ කොහොමද කියන එක. ඊළඟට කතා කළා පුතේ මොකද්ද? එක බෙදීම වර්ගමූලය තුල a වර්ගයේ ඍණ x වර්ගයේ තිබුණත් අනුකලනය කරන්නේ කොහොමද කියන එක. හරි. එහෙනම් මෙන්න ඊළඟ තරු ලකුණ යටතේ පැහැදිලි කරන්නයි ඔට්ටු වෙන්නේ. බලන්න මේ පැත්තේ. ඔන්න ඊළඟ තරු ලකුණ. පුතේ මම ගන්නවා මේ අවස්ථාවේ y සමානයි tan inverse x කියන එක. එහෙනම් මෙතනදී ගන්නෙ මොකද්ද? y සමානයි tan inverse x කියන එක. දැන් මම මේක x විශේෂයෙන් අවකලනය කරනවා. දැන් මම මේක මොකද්ද කරන්නේ? x විශේෂයෙන් අවකලනය කරනවා. මේක x විශේෂයෙන් අවකලනය කරද්දී අපිට ලැබෙනවා පුතේ dy බෙදීම dx සමානයි එක බෙදීම එක ධන x වර්ගය කියලා. වර්ගමූලයක් නැහැ හේතුව මෙතන තියෙන tan inverse x. එහෙනම් තවදුරටත් ලිය හැකි tan inverse x ලෙස යම් ශ්‍රතයක් පවතීද මේක x විශේෂයෙන් අවකලනය කිරීමට අවශ්‍ය වේද ලැබෙන පිළිතුර එක බෙදීම එක ධන x වර්ගය වේ. පැහැදිලි නේද කතාව? හරි. ඔය තර්ක ටික හිතේ තියාගෙන ඉන්න ඔයාලට මම කියලා දෙන්න යනවා ඊළඟ කතාව. මොකද්ද? මට ගන්න ඕනේ පුතේ y සමානයි tan inverse x බෙදීම a ගේ අවකලනය. හැබැයි මම මේ යම් අර්ථයක් සහිතව නේද මේ පැහැදිලි කිරීම සිද්ධ කරන්නේ. ඒ නිසා අතන y සමානයි tan inverse x අනුකලනය කරන අවකලනය කරන හැටි පැහැදිලි කරගෙන ගියා. මෙතනදී y සමානයි tan inverse x බෙදීම a නෙමේ අවකලනය කරන්නේ. ඒක ඉස්සරහට එක බෙදීම a කියලා තව නියතයකුත් මම එකතු කරනවා. එක බෙදීම a කියලා එක. පැහැදිලිද? එක බෙදීම a කියලා නියතයකුත් එකතු කරනවා. a කියන නියතය නෙමේ එකතු කරේ එක බෙදීමේ. දැන් ඔය කතාව ඔහොම තියෙද්දි දැන් මම මේක x විශේෂයෙන් අවකලනය කරනවා. මෙන්න මේක මම x විශේෂයෙන් අවකලනය කරනවා. අපි දැන් බලමු මේක x විශේෂයෙන් අවකලනය කරන්නේ කොහොමද කියලා. එතකොට අපිට ලැබෙනවා පුතේ dy බෙදීම dx සමානයි. අවකලනය කරද්දී මේ එක බෙදීම a කියන නියතේ එළියෙන් තියාගන්න එපා. ඒක බලපෑමක් නෑ අවකලනය. tan inverse වල අවකලනේ එක බෙදීම එක ධන x වර්ගයනේ. x වෙනුවට දාන්නේ එක x බෙදීම a ගේ වර්ගය. මේක ගානට අදාළ නියතයක් නිසා ඉස්සරහින් ලිව්වා tan inverse වල අවකලනය තමයි මේ තියෙන්නේ. මේ ටික ලිව්ව ගමන් tan inverse අවකලනය වෙලා ඉවරයි. දැන් කාගේ අවකලනයෙන්ද වැඩි වෙන්න ඕනේ? x බෙදීම a ගේ අවකලනය. ඒ කියන්නේ පුතේ එක බෙදීම a. ඔහොම වෙනව නේද? දැන් මේ එක බෙදීම a එක බෙදීම a සුළුනහම මෙතෙන් යනවා එක බෙදීම a වර්ගයක්. මේ දෙන්න පොදු හරයක් අරන් සුළු කරන්න මෙතෙන්ට එනවා a වර්ගයක් මෙතෙන්ට එනවා a වර්ගයේ ධන x වර්ගයක්. එතකොට පුතේ මේ a වර්ගයට මේ a වර්ගය කැපිලා ගිහිල්ලා අපිට එක බෙදීම a වර්ගය ධන x වර්ගය කියලා උත්තරයක් අපිට ලැබෙනවා. පැහැදිලිද? තේරුණාද? එහෙනම් අන්න tan inverse x ගේ අවකලනයේ තිබ්බා මේ තියෙනවා එක බෙදීම ඒ වතාවක් tan inverse x ගේ අවකලනය. හරි. මෙතෙන්ට එනකන් ලියා ගන්නකො පුතේ. මෙතෙන්ට එනකන් ලියාගෙන ඉවර වෙලා මම මේ කාරණා ටික ආයෙ මෙතන ලියනවා. මේ බලන්න. එකක් ඉගෙන ගත්තා. මොකද්ද? මෙන්න මෙහෙට එන්න. එක බෙදීම ඒ වතාවක් tan inverse x බෙදීම a කියලා යමක් තියනවාද මේක x විශේෂයෙන් අවකලනය කරාම ලැබෙන පිළිතුර මොකක්ද උනේ එක බෙදීම a වර්ගය ධන x වර්ගය වුණා. ඊට කලින් ඉගෙන ගත්තා යම් තැනක tan inverse x තියනවාද
මේක එක් විශේෂයෙන් අවකලනය කරාම ලැබෙන පිළිතුර එක බෙදීම එක ධන x වර්ගය වුණා. මේ කතා දෙකම එකයිනේ. මේකේ a තියෙන හැම තැනටම එක ආදේශ කරොත් මේක ලැබෙනවා. මේකේ එක තියෙන හැම තැනටම එක ආදේශ කරොත් මේක ලැබෙනවා නම් මේ කතා දෙක සාරාංශගත කරලා අනුකලනයට යොදන්න පුළුවන්. මොකද්ද අනුකලනයට යොදන්නේ? යොමු වෙන්න මෙහෙට. යම් ගැටලුවකදී එක බෙදීම a වර්ගය ධන x වර්ගය අනුකලනය කරන්න තියෙනවා නම් x විශේෂයෙන් ලැබෙන පිළිතුර පුතේ tan inverse a වර්ගය ධන x වර්ගය නිසා පුතේ x බෙදීම a හැබැයි ඉස්සරහින් එක බෙදීම a කියලා කොටසකුත් තියෙනවා ධන c. එහෙනම් යම් ගානක ඉරෙන් යට වර්ගමූලයක් නැහැ. හැබැයි වර්ගපද තියෙනවා a වර්ගය ධන x වර්ගය කියලා. මේක අනුකලනය කරාම ලැබෙන්නේ tan inverse x බෙදීම a. හැබැයි ඉස්සරහට එක බෙදීම a කියලා කොටසකුත් තියෙනවා. ඒකෙම a කියන හැම තැනටම එක ආදේශ කළොත් මේ වගේ එකක් ලැබෙනවා. එවිට අපිට ඒක tan inverse x ධන c කියලායි ගන්න. මේකෙන් වඩා සංකීර්ණ මේක නිසා මේකයි අපි 11 වෙනි තරු ලකුණ විදිහට මතක තියාගන්න. එහෙනම් 11 වෙනි තරු ලකුණ විදිහට අපි මතක තියාගන්නේ මොකක්ද පුතේ? එක බෙදීම a වර්ගයේ ධන x වර්ගය අනුකලනය කරන්න යම් තැනක තියනවා නම් පිළිතුර tan inverse x බෙදීම a වෙනවා. හැබැයි ඉස්සරහට එක බෙදීම a කියලා කොටසකුත් තියෙන්න ඕනේ. පැහැදිලිද මේ කිව්ව කාරණා ටික? එහෙනම් මේ සියල්ලම සටහන් පොතට එකතු කරගෙන එකපාරක් පොත පෙරලලා බලන්න මොනවද මේ ඉගැන්නුවේ කියලා. මේ කාරණා 11ම මතක තියාගන්න. මොකද අපි ඊළඟට යොමු වෙන්නේ පොතේ උදාහරණ ගණන් හදන්න.